ආයිබෝන් අදත් අපි තව අලුත් පාඩමක් අරගෙන ආවා. ඇත්තට මේක කලින් එකක තව ටිකක් ඉදිරියට යෑමක්. ඉතින් කලින් වීඩියෝ වලින් ගොඩක් දෙනෙක් ඒක බලලා තිබුණා සහ ඒ ගැන එකෙන් යමක් ඉගෙනගෙන හොඳ ඒ ගැන අදහස් ප්‍රකාශ කරලා තිබුණා. ඉතින් ඒක නිසා මම දැන් ඒකේ ඉතුරු ටිකත් අරගෙන එන්න හදන්නේ. තව ටිකක් අපි ඉස්සරහට ටික ටික අල්ලගෙන යමු. ඉතින් මෙහෙම තමයි ඉගෙන ගන්න වෙන්නේ. කොහොමත් ටික ටික අල්ලගෙන ගියොත් එහෙම අවුලක් වෙන්නේ නැහැ සහ මගදී එපා වෙන්නේ නැහැ. ඒක නිසා මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඔයගලන්ට ඒක තමන්ට හොඳට ග්‍රහණය කරගන්න සහ ඒක මතක තියාගන්න පුළුවන්. ඉතින් දැන් කලින් ඉගෙන ගත්තා අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න තව කෙනෙක් එක්ක කතා කරද්දී ඒවා යොදා ගන්න. ඉතින් දැන් අපි මෙතනින් බලමු තව ටිකක් ඉස්සරහට මේක කොහොමද කරගෙන යන්නේ කියලා. ඉතින් බලන ගමන් ඉගෙන ගන්න වීඩියෝ එක මම හිතන්නේ ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙයි. මේකට සබස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔය channel එකට සබස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් එකක් දාන්න, බලලා ඉවරලා ඔයගලන්ගේ අදහසක් සහ ලයික් එකක් දාගෙන යන්න, තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඉතින් අපි බලමු මොකක්ද අපිට මේකෙන් ඉගෙන ගන්න තියෙන්නේ කියලා. right දැන් මේකේ දැන් බලන්නේ තව දුරටත් අර යමක් කරන්න කියලා කෙනෙකුට කියන හැටි. දැන් මේ බලන්න මේ මම දැන් මෙතන sentences ටිකක් දාලා තියෙනවා. දැන් එකපාර මම මේවා ටික කියලා දෙන්නේ නැහැ. දැන් මම බලන්නේ ඉස්සෙල්ලම මේ ටික බලා ගන්නකො. දැන් don't text me again. Please listen to him. දැන් මේ වගේ ටිකක් තියෙනවා. දැන් මේ ටික අපි එකපාර තේරෙන්නේ නැත්තම් දැන් මම මේ ටික කියලා දෙන්න මේ යන්නේ. ඊට පස්සේ අපි මේ ටික හැදෙන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. ඊට පස්සේ අන්තිමට බලමු කලින් එකේ වගේම මේ ටික තේරුම් ගන්න විදිය. හරිද? ඉතින් දැන් ඕක පියවරෙන් පියවර හැදෙන හැටි ඉතින් බලාගමු. right දැන් මේ open the door මේවා එකක් ඔයගලන්ට මම හිතන්නේ මේක ඉගෙන ගත්තනේ මේවා එකක් තේරෙනවා. දැන් මේක තේරෙනවා අපි ඒක චුට්ටක් ඉස්සරහට යමු. දැන් open the door for a while. for a while කියන්නේ චුට්ටකට දොර අරින්න පොඩ්ඩකට දොර අරින්න. දැන් for a while කියන කෑල්ල විතරයි අලුත් ඒකට තියෙන්නේ. right මෙන්න මේ ටික විතරයි අලුත් ඒකට තියෙන්නේ. ඉතින් ඉතුරු එක අපි මීට කලින් කරපු ඒවා. right මේ for a while කියන එක විතරයි තියෙන්නේ. හරි චුට්ටකට දොර අරින්න කියන එක. හරිද? හරි do it do කියන්නේ මොනවා හරි කරන්න කියන එක. ඒක දැන් ඕන ජෙනරල් ක්‍රියාපදයක් හරිද? ඒ කියන්නේ පොදුවේ තියෙන එක do කියන්නේ ඕනම දෙයක් කරන්න කියන එක do කියන එක කෙලින්ම කරන්න. do කියලා do it කියන්නේ ඒක කරන්න. හරි දැන් do that කියන්නේ අර්ග කරන්න. එහෙම නැත්නම් ඕක කරන්න. ওই වැඩේ කරන්න. ඔය වගේ ඒ වැඩේ කරන්න. ඔන්න ඔහොම කියදී මොකක් හරි පෙන්නලා ඔන්න ඕක කරන්න කියලා. ඒතකොට that තමයි කියන්නේ. හරිද? එතකොට දැන් do කියන එක තමයි දැන් අපි දැන් ඔන්න ඕක කරන්න කියලා කිව්වහම මුලින්ම එන්නේ ඔයාලට තේරෙන කරන්න කියන වචනේනේ පස් දෙවෙනිට. නමුත් ඉතින් ඉංග්‍රීසි වල එහෙම නෙමෙයි. ක්‍රියාපදේ තමයි මුලට එන්නේ. හරිද? ඒක දැන් ක්‍රියාපදේ මොකද්ද කියන දැනගන්න. ඒක වටා තමයි හැමදේම අනිත් අතර කියන්නේ ගොඩ නැගෙන ටික ටික. do this කියන්නේ මෙන්න මේ වැඩේ කරන්න. මෙන්න මේ කරන්න කියන එක. හරිද? දැන් do this for me. එතන ටිකක් ඉස්සරහට කියලා තියෙනවා බලන්න. do this කියන්නේ මේ කරන්න. දැන් for me දැම්මම මං වෙනුවෙන් කරන්න. do this for me. ඒතර එහෙම කියන්න පුළුවන්. ඔය do කියන එකට වලට තව දේවල් කියන්නත් පුළුවන්. ඉතින් තව දේවල් දාන්නත් පුළුවන්. හරිද? ඉතින් අපි ඉස්සරහට බලමු. හරි. මේක ක්‍රියාපද ටික පොඩ්ඩක් කලින්ම හොඳට මේ පොඩ්ඩක් හුරු කරගත්තා නම් වැඩේ ගොඩ. ඊටු ටික අල්ල ගන්න පුළුවන්. හරි. මේ බොහෝ දුරට අර ග්‍රැමර් යොම කරන්න ගිහිල්ලා සහ ඔය එක්සර්සයිස් කරන්න ගිහිල්ලා තමයි වැඩේ පොඩ්ඩක් අවුල් වෙන්නේ. එහෙම කරාම එපා වෙනවනේ. ඒකින්ද අභ්‍යාස කරන්න යන්න එපා. පුළුවන් නම් ප්‍රැක්ටිස් කරන්න. හරිද? right don't do this කියන්නේ මේක කරන්න එපා කියන. don't දාපුවම ඉතින් එපා කියන එකනේ. don't go කියන්නේ යන්න එපා. ඔය වගේ තමයි. right දැන් come කියන්නේ මොකද්ද? අපි දන්නවනේ කියපු ගමන් එන්න කියන එක. හරි. come again කියන්නේ ආයෙන්න. ආයෙන්න කියලා කියන්නේ. ඒවල දැන් මතක් වෙන තව ඔක එක වචන තියෙනවානේ. please කියලා වචනයක් තියෙනවා. හරිද? ඒතර please දැම්මම please මුලට දාලා කියන්නත් පුළුවන්. හරිද? please come again. කරුණාකරලා ආයෙන්න. ඇත්තටම කරුණාකරලා කියන වචනේම දාගන්න ඕනේ නැහැ. please කියන්නේ යම් කිසි දෙයක් කරන්න කියලා බොහොම කාරුණික විදිහට කියන එක. හරි. ඒක තමයි නැත්තම් please කියන එකට තනි වචනයක් අපිට ගන්න ඕනේ. හරි. come again later. ආයෙත් එන්න කියන එක. දැන් come again කියන්නේ ආයේ later කියන්නේ පස්සේ. හරි. එතකොට come again කියන්නේ ආයෙන්න later දාපුවම ආයෙ එන්න ආයෙ වෙලාවක එන්න කියන එක. come again later කියන්නේ ආයෙ එන්න පස්සේ ආයෙ එන්න කියන එක. හරි. don't come කියන්නේ එන්න එපා කියන එක. හරිද? ඔන්න ඔහොමයි තියෙන්නේ. දැන් come early කිව්වොත් එහෙම early කියන්නේ වේලාසන. හරිද? දැන් බලන්න come කියන එක වටා තමයි වැඩේ තියෙන්නේ. right come early කියන්නේ වේලාසනේ.
වේලාසන එන්න. right come early next time. come early කියන්නේ වේලාසන next time කියන්නේ ඊළඟ පාර. හොඳද? ඊළඟ පාර වේලාසන එන්න කියන එක තමයි ඔහුගෙන් කියන්නේ. right complete this work කියලා දෙනවා. හරිද? complete this work කියන්නේ මේ වැඩේ complete කරන්න. හරිද? complete this work quickly. right දැන් complete this work කියන්නේ මේ වැඩේ complete කරන්න ඉවර කරන්න. complete this work quickly කියන්නේ මේ වැඩේ complete කරලා ඉක්මනට complete කරන්න. දැන් මේ වැඩේ ඉක්මනට complete කරන්න, ඉක්මනට මේ වැඩේ complete කරන්න. ඕම කියලා කොහොම කිව්වත් මේ ඉංග්‍රීසි වලින් මේ විදිහට තමයි කියන්නේ. ඉස්සෙල්ලාම කරන්න ඕන වැඩේ තමයි මුලින්ම කියන්නේ. හරිද? ඒ කියන්නේ කරන්න තියෙන ක්‍රියාව තමයි ඉස්සෙල්ලාම කියන්නේ. complete කියන එක කරන්න ඕන. ඊට පස්සේ තමයි complete කරන්න ඕන මොනවද කියලා කියන්නේ. දැන් මේ තියෙන්නේ complete කරන්න මොනවද this work. මේ කොහොමද කියන එක තමයි quickly කියන එකෙන් තියෙන්නේ. හරිද? ඒතර complete this work quick. දැන් ඔයගලන්ට හොඳම වැඩේ තමයි දැන් මේ වචන තේරුම හොයලා ඔක ගලපන්න යන්නේ නැතුව මේක එහෙම් පිටින් පාඩමේ තියාගත්තා නම් ගොඩ. ඒ කියන්නේ හිතලා හුරුව අර හදාගත්තා නම් හරි මේ කෙලිම වචනේ ආපුවම ඊටු ටිකත් එතකොට ටක් ගාලා එනවා. ඉතින් හිත කියන්න complete this work quickly කියලා ඔන්නෝම කියාගෙන දැන් ඔයගොල්ලෝ වචනේ උච්චාරණය කරනකොට කතා කරනකොට එකපාර එක දිගට වේගෙන් කියන්න. වේගෙන් කියන එක තමයි. complete this work quickly. එහෙම කියන්න. හරි complete this work quickly. එහෙම කියන්න එපා. එහෙම කියන දැන් අපි අගට කියාගෙන ඉද්දි මුලට අමතක වෙනවා. එතකොට ඒකින්ද මේ අර ගාට කියන්න හොඳයි. හොඳම දේ තමයි වචනයක් පොඩි වචන සෙට් එකක් පුරු වුණා නම් ඒක එකපාර ඇදලා දාලා කියලා දාන්නේ. එහෙනම් තමයි එකපාර කිව්වම තමයි මේ මතක හිටින්නේ. හරි. එතකොට ඒක කියන්නේ තනි වචනයක් වගේ. Taman හොඳට උරු වෙනවා. දැන් complete this work by tomorrow. දැන් උතන by tomorrow කියන එක වැඩිපුර තියෙන්නේ. by tomorrow කියන්නේ හෙට වෙනකොට කියන එක. හරි. මේ කියන්නේ මේ වැඩේ complete කරන්න හෙට වෙනකොට. හෙට වෙද්දි ඉවර කරන්න කියන්නේ. complete this work as soon as possible. මේ as soon as possible කියන එක ඒක එක දිගට මතක තියාගන්න. ඒ තනි වචනේ තේරුමක් ගන්න යන්න එපා. as soon as possible කියන්නේ පුළුවන් තරම් ඉක්මනට කියන එක. පුළුවන් තරම් ඉක්මනට මේ වැඩේ ඉවර කරන්න කියන එකයි කියන්නේ. දැන් please කියලා ඔයා විතර මුලට දැම්මොත් ඉතින් ඒක හැටියක් කාරුණික විදිහට ඒක කියන එක හැටි. please complete this work as soon as possible. please කියන වචනේ අපි ඕන තරම් අහලා තියෙනවා. right? ඉතින් ඒ please කියන එක එහෙම මුලට දාන්න පුළුවන්. ප්ලීස් කියලා මොනවා හරි කරන්න කියන්නත් පුළුවන්. ප්ලීස් කියලා මොනවා හරි කරන්න එපා කියන්නත් පුළුවන්. දැන් B කියන එක. දැන් B කියන්නේ ක්‍රියාපදයක්. B කියන එක B කියන්නේ මොනවා හරි වෙන්න කියන එක. වෙන්න ඉන්න වගේ අදහස් තමයි B කියන්නේ. දැන් B කියලා වට එහා පැත්තෙන් දාන fast කියලා. fast වෙන්න කියන එක. ඉතින් fast වෙන්නනේ ඕනේ. වෙන එකනේ කරන්න පුළුවන්. fast වෙන්න කියන එක. be quick කියන්නේ ඉක්මන් වෙන්න කියන එකයි. හරිද? ඔය ඉක්මන් වෙන්න එපා නම් ඔයාලට කියන don't be quick කියලා. හරිද? be the first කියන්නේ first වෙන්න පළවෙනිය වෙන්න කියන එක. හරිද? be right කියන්නේ නිවැරදි වෙන්න. be right කියන්නේ නිවැරදි වෙන්න. ඒතර be කියන එක තමයි හැමතිස්සෙම වෙන්න කියන එක තමයි දැන් උන්වල තියෙන මුලින්ම. ඒක තමයි කල්පනා කරලා මතක තියාගන්න ඕනේ. be courageous කියන්නේ ධෛර්යමත් කියන එක. හරි. ඒතර ධෛර්යමත් වෙන්න. ධෛර්යවන්ත වෙන්න කියන එක තමයි be courageous කියලා කියන්නේ. don't be lazy කියන්නේ කම්මැලි කියන එක. ඒතර don't be lazy කියන්නේ don't be කියන්නේ වෙන්න එපා කියන එකනේ. lazy කියන්නේ කම්මැලි. ඒකට don't be lazy කියන්නේ කම්මැලි වෙන්න එපා කියන එකයි. ඒකට ඕනනම් please දාන්න පුළුවන්. please don't be lazy. එහෙම කියලා ඒක වැඩි කරන්න පුළුවන්. and don't miss your work. don't miss කියන්නේ miss කරන්න එපා. your work කියන්නේ ඔයාගේ වැඩ. ඔයාගේ වැඩ miss කරන්න එපා කියන. please don't miss your work කියන්නේ අනේ ඔයාගේ වැඩ miss කරන්න එපා. හරිද? කරුණාකරලා කියලා එහෙම හිතන්න පුළුවන්. ඉතින් එහෙම කරුණාකරලා කියන වචනේ හැමදේම දාගන්න යන්න එපා. එහෙනම් අපි වචන වලට හිර වෙන්න හොඳ නැහැ. මොකද මේ වචනයකට තේරුමක් දාගෙන හිර වෙන එක හොඳ නැහැ. මේකේ මෙන්න මේ වචනේ සිංහල තේරුම මෙන්න මේක කියලා එහෙම හිර කරගන්න හොඳ නැහැ. හොඳ නැතිම වැඩක් තමයි ඒක. ඔය හොඳම වැඩ තමයි මේක කියන්නේ මොන වගේ අවස්ථාවකද කියලා මතක තියාගත්තා නම් හරිය. ප්ලීස් කියන්නේ මොන වගේ අවස්ථාවද කියලා ඔයගොල්ලෝ හොඳටම දන්නවනේ. ඉතින් එතකොට ඒකේ තේරුම අවශ්‍ය වෙන්නේ නැහැ. right? එතකොට please don't miss your work කියන එකයි please නැතුව කියන එකේ තේරුම මොකක්ද කියලා ඔයගොල්ලෝ දන්නවා. ඒ කියන්නේ මොකක්ද ඒකේ හැඟීමක් තමයි පොඩ්ඩක් වැඩි වෙලා ඉන්නේ. please don't be late. please don't be late කියන්නේ අනේ මේ පරක්කු වෙන්න නම් එපා. ඕකයි කියන්නේ. don't be late කියන්නේ පරක්කු වෙන්න එපා. ඕකයි. don't tell lies. tell lies කියන්නේ tell කියන්නේ කියන්නේ lies කියන්නේ බොරු. tell lies කියන්නේ බොරු කියන්නේ කියන එක. දැන් don't tell lies කිව්වහම බොරු කියන්න එපා. ඒතකොට සිංහලෙන් තේරෙනව නේද? ඔයාලා බොරු තමයි මුලට මෙන්නේ. right? ඊළඟට කියන්නේ. ඊට අන්තිමට එපායි. ඉතින් එහෙම නෙමෙයි තියෙන්නේ. හොඳටම මතක තියාගන්න ඕනේ දෙමයි ක්‍රියාපදයේ වටා තමයි එයා තමයි ප්‍රධාන. don't cheat කියන්නේ හොර වැඩ කරනවට cheat කියනවා. රවට්ටනවට cheat කියලා කියනවා. එක්සෑම් එකේදී වගේ කොපි කරලා හරි වගේ නරක වැඩක් කරොත් ඒකත් cheat කියන එක තමයි ඒකට තමයි වැටෙන්නේ. හරිද? cheat කියන රවට්ටනවට හොර කරනවට දැන් සෙල්ලමක් ක්‍රීඩාවක් වගේ කරද්දී හොර කරනවට ඒකට cheat කියලා තමයි කියන්නේ.
right දැන් බලමු මේ එකක් දැන් go to නිගම්බු go දැන් පේනවනේ go දිනවා to නිගම්බු කියන්නේ මීගමුවට කියන එක හරි දැන් එතකොට මීගමුවට මොන හරි දිශාවකට තැනකට වගේ කියද්දි to කියලා එකක් එනවා හරි එතකොට go to නිගම්බු කියන්නේ මීගමුවට යන්න right දැන් go to නිගම්බු කියන්නේ take a bus දැන් ඔයාලා දන්න go to නිගම්බු කියන එක දන්නවා right take a bus කියන එකක් දන්නවා take කියන්නේ ගන්න bus කියන්නේ බස් එක right බස් එකක් ගන්න කියන්නේ බස් එකක් අල්ල ගන්න කියන එක තමයි හරි නැත්තම් බස් එක නගින්න ඔය වගේ දේවල් තමයි take a bus කියලා කියන්නේ right දැන් go to නිගම්බුවෙන් take a bus කියන්නේ මීගමුවට ගිහිල්ලා බස් එකක් ගන්න හරිද මීගමුවට ගිහිල්ලා බස් එක නගින්න කියන්නේ දැන් go to නිගම්බු and take a bus right ඉතින් අර ටිකමනේ මීගමුවට ගිහිල්ලා බස් එකකට නගින්න දැන් බස් එක කොහෙටද කියන එක තමයි ඊළඟට to කොළඹ කොළඹට එන බස් එකකට තමයි නගින්නේ බස් to කොළඹ කියන්නේ කොළඹට බස් එකක් හරි ඒතර කොළඹට යන බස් එකකට තමයි නගින්න කියලා කියන්නේ go to නිගම්බු and take a bus to කොළඹ ඒ කියන්නේ මීගමුවට ගිහිල්ලා මේ කොළඹට යන බස් එකකට නගින්න කියන එක right go to නිගම්බු and take a bus to Colombo right ඒ ටික දැන් උඩින් තිබ්බනේ මීගමුවට ගිහිල්ලා කොළඹ යන බස් එක නගින්න කොහෙදද කියලාද at the bus stand එකෙන් නගින්න කියන එකයි මෙතන කියන්නේ හරි ඉතින් දැන් ඔයාලට තේරෙන්න ඕන වැඩේ තමයි සිංහලෙන් අපි දාන පිළිවෙලට නෙමෙයි එන්නේ හරි ඉතින් මේ පිළිවෙලට හුරු වුණා නම් මේක ටික දවසක් හුරු වෙන්න විතර වුණා හුරු වුණ ගමන් වැඩේ හරියනවා අපි අර සිංහල පිළිවෙලට වචන ටික මතක තියාගෙන මේ ඔක පරිවර්තනය කරලා දාන්න ගියම තමයි වැඩේ අවුල් හොඳ ඒකින්ද එහෙම හිතන්න එපා දැන් පේනවනේ මම චූටි වචන දෙක තුනක ඉඳ දිගට ඇදගෙන ආපු හැටි ඉතින් ඕක ওই විදිහට හිතා ගන්න අපි දැන් මෙහෙම එකපාරව දිගටම කියන්න ඕනේ නැහැ ටිකට කතා කරද්දී ඔයක ඔයාලට මතක වෙන හැටියට කියන්න පුළුවන් go to නිගම්බු කියලා කියන take a bus කියලා take a bus at the bus stand ඔහොම කියන්න පුළුවන් ඉතින් මේවා ටික දැන් මේවා හිඩමීට වුණාට කමක් නැහැ කාලේ කතා කරුවට වර්ධින එක ප්‍රශ්නයක් නැහැ ලියන එක ගැන හිතන්න ලොකෝට හිතන්න එපා මොනවා ලියන්න වගේ අකුරු වර්ධිනේ වගේ හිතන්න එපා ඔක්කොම එකපාර කරන්න ගියොත් වැඩේ අවුල් ඒකින්ද ලියන එක ගැන වගේ හිතන්න එපා පුළුවන් නම් ඔය මේ පොතක ලියලා තියාගත්තට කමක් නැහැ මම තුකුණුත් බලන්න ඉතින් ඒක ස්පෙලින්ස් වර්ධිනේ ඒ වගේ වගේ නෙමෙයි හිතන්න අවශ්‍ය නැහැ ඒකේ හිතුවොත් එහෙම මුල වැඩේ අවුල් යන ඒව හිතන්න කියලා තමයි ගොඩක් අය අතරම බැරි වෙන දැන් ඉස්කෝලේ අපි අවුරුදු ගොඩ කාලෙක ඉගෙන ගන්නවනේ මොන්ටිසෝරි ඉඳන් නමුත් ඉංග්‍රීසි කතා කරන කෙනෙක් හොයන්න කියන්නේ එහෙම කතා කරන අය හරි අඩුයිනේ ඉස්කෝලෙන් ඉගෙන කතා කරන අය හරි අඩුයි ඉතින් ඒ වෙන්නේ අරක තමයි මොකද ફોකස් කරන්නේ කොහෙ ලියන එක හිස්තනක් පුරවන එක ඔය ඒකට නෙමෙයි යන්න ඕනේ right ඉතින් දැන් බලමු දැන් මේ ටික අපිට තේරුම් ගන්න පුළුවන් දැන් don't text me ටෙක්ස්ට් කරන්න එපා ටෙක්ස්ට් කරනවා කියන්නේ මෙසේජ් එකක් කරනවා don't text me කියන්නේ මට ටෙක්ස්ට් කරන්න එපා again කියන්නේ දැන් මේක ආයෙ මට ටෙක්ස්ට් කරන්න එපා කියන එකයි right please listen to him please listen to him please listen කියන්නේ අහුම්කම් දෙන්න to him කියන්නේ listen කියන එකත් එක්ක to හැමතිස්සෙම වෙනවා ඔය listen to කියන විදිහට මතක තියාගත්තා වැඩේ ඉවරයි right please listen to him කරුණාකරලා එයාට අහුම්කම් දෙන්න කියන එක right go to the office and take a phone go to the office එකට යන්න right go to the office කියන්නේ office එකට යන්න and take a phone office එකට ගිහිල්ලා form එකක් ගන්න හරි then go to the office take a form office එකට යන්න form එකක් ගන්න and fill it අරගෙන ඒක fill කරන්න කියනවා office එකට ගිහිල්ලා form එකක් අරගෙන ඒක fill කරන්න fill කියන්නේ fill කරන්න පුරවන්න හරිද fill it කියන්නේ ඒක පුරවන්න කියන එක right then wait for me කියන්නේ මං එනකන් ඉන්න දැන් ඉන්න තැන තමයි මෙතන ඉහා පැත්තේ දාලා තියෙන්නේ at the bus stop මං එනකන් ඉන්න bus stop එකේ right bus stop එකේ ඉන්න මං එනකන් right wait for me at the bus stop take a train from Negombo හරි train එකක් ගන්න ඔය කියන්නේ train එක නගින්න හරි from Negombo මීගමුවෙන් උතර from දාම from Negombo කියන්නේ මීගමුවෙන් හරිද මේ from කියන එක අයිති වෙන්නේ train එකට නෙමෙයි from කියන එක තියෙන්නේ Negombo කියන එහා පැත්තේ තියෙන හරිද ඒ කියන්නේ from Negombo කියන එක මතක තියාගන්න from Negombo කියන්නේ මීගමුවෙන් කියන එක උතර from Colombo කිව්වොත් එහෙම කොළඹින් from home කිව්වොත් ගෙදර ඉඳන් වගේ එක and close your eyes close කියන්නේ වහන්න හරි your eyes කියන්නේ ඔයාගේ ඇස් හරිද for a while කියන්නේ පොඩ්ඩකට right close your eyes for a while right එතකොට ඔයාගේ ඇස් වහන්න පොඩ්ඩකට කියන එක හරිද දැන් මේ ටික හොඳට ඔළුවට දාගන්න වටිනා ඊළඟට කටෙන්ස් එකක් සබ්ජෙක්ට් එකක් එක්ක වාක්‍ය කරන කෙනෙක් එක්ක වාක්‍ය වගේ හදන්න ගියාම ඒව ටික මේවා ටික පැටලෙනවා මේක හොඳට සෙට් කරගත්තාම වැඩේ හරි talk to your friends talk කියන්නේ කතා කරන්න to your friends ඔයාගේ යාළුවන්ට කතා කරන්න ඕකයි කියන්නේ talk කියන්නේ කතා කරන්න to your friends කියන්නේ
ඔයාගේ යාළුවන්ට. ඒතකොට මේ ටික මොනවද තියෙන්නේ? To your friends කියන ඔයාගේ යාළුවන්ට. Take a loan. Take a loan කියන්නේ loan එකක් ගන්න from the bank. From the bank කියන්නේ බැංකුවෙන්. බලන්න අපි දැන් ගන්න සමහර දැන් අපේ තනි වචනේ ඉංග්‍රීසි වල වචන දෙක තුනක් එකතු වෙලා තමයි හදන්නේ. right? දැන් from the bank කියන්නේ බැංකුවෙන් කියන්නේ. බැංකුවෙන් කියන තනි වචනයන්නේ. ඒක from the bank කියලා තමයි ඉංග්‍රීසි වල කියන්නේ. මොකද අර එකම වචනේ වෙනස් වෙවි යනවා අඩුයි. දැන් අපි එකම වචනෙට අපි මුලට අකට දාලා සිංහල වල හදනවනේ දැන් බැංකුව, බැංකුවෙන්, බැංකුවට, බැංකුවේදී ඔහොම කියා තියෙනවා. හරි බැංකුව කියා එක එක විදිහට දෙපැත්තට එක එක අකුරු වෙනස් කර කර සද්ද වෙනස් කර මේවා කරනවා. දැන් ඉංග්‍රීසි වල එහෙම වෙනවා තියෙනවා. එහෙම වෙනවා අඩුයි. ඒ වෙනුවට තව වචනයක් දාලා තමයි වැඩේ සෙට් කරන්නේ. ඉතින් ඒ වචන සෙට් එකකුත් තියෙනවා. දැන් from to ඔය වගේ ඒවා ගැනත් අපි ඊළඟට ඉගෙන ගමු. ඒ ඔක්කොම ටික එකපාර කරන්න ගියොත් සාමාන්‍ය ඉතින් මෙච්චර කාල වෙච්ච දේ තමයි ආයෙත් වෙන්නේ ගොඩක් දුරට මම හිතන්නේ. ඒ කියන්නේ ඒක ගොඩක් අයට එහෙම වෙනවා. ඒකින්ද අපි දැන් කවුරු හරි මේ ටික බලලා අතෑරලා දාපු එක්කෙනෙක් හරි ඉගෙන ගත්තොත් ඒක තමයි මගේ අරමුණ වෙන්නේ. බලමුකෝ. right දැන් ඊළඟට මෙන්න මේවා තියෙනවා දැන් me us you දැන් මේ ක්‍රියාපදත් එක්ක මෙන්න මේ වචන ටික සෙට් වෙන හැටි. මට ඔයාට අපිට එයාට මෙයාට ඔහොම කියලා කියන ඒවා ටිකක් තියෙනවා. ඉතින් ඒවා ටිකත් අපි ඊළඟ ලෙසන් එකේ මම කියලා දෙනවා. ඉතින් බලමු දැන් මෙන්න මෙතන තියෙන ඇක්ෂන් verbs ටිකක් හරිද? මේවා ටික පොඩ්ඩක් බලා ගන්න. මේ වගේ ඉන්ටර්නෙට් එකේ ඕන තරම් තියෙනවා. ඉතින් දැන් මේ පින්තූර බලපුවම ක්‍රියාපද අඳුර ගන්න පුළුවන්. දැන් කෝල් කරනවා මෙතන මේ කුසෙක් කියන කෝල් කරනවා. right මෙයා මේ කික් කරනවා. කික් කරනවා කියන්නේ මොකද්ද කියන එක මෙතන තියෙනවා. right. ඒතර laugh කියන්නේ මොකද්ද? මේවා ටික බලා ගත්තා නම් good. මේක බලාගෙන මම හිතන්නේ ගොඩක් වටිනවා. මේවා ටිකක් ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මම ඩවුන්ලෝඩ් කරපු ටිකක් ඔයගොල්ලන් දාලා තියෙනවා. ඉතින් ඒවා පොඩ්ඩක් පුරුදු වෙන්න. ස්ලීප් කියන්නේ නිදා ගන්න. හරි. ඒතර කවුරු හරි කාටද අපි ස්ලීප් කිව්වොත් ඒ කියන්නේ නිදා ගන්න කියන එකයි. හරි. ඉතින් ඔය වගේ ඒවා ටිකකුත් තේරුම් ගන්න පුළුවන් මේ මම හිතන්නේ ප්‍රැක්ටිස් කරගත්තොත් හොඳයි. ඉතින් මම හිතනවා දැන් ඔයගලන්ට මේ ටික තේරුම් ගන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලෝ තේරුණා නම් channel එක subscribe කරන්න, තව කෙනෙක්ට බලන්න ඉගෙන ගන්න පුළුවන් වෙන share කරන්න. ඉතින් comment එකක් දාන්න ඔයගොල්ලන්ගේ අදහස් මට ගොඩක් වටිනවා. ඉතින් අපි හමුවෙමු ඊළඟ වීඩියෝ එකෙන්. Thank you for watching the video. Right.